ඉකුත් මස 23 වැනිදා අධිකරණ නියෝග නොතකා ඊට අපහාස වන ලෙස අල්ලස් කොමිසම ඉදිරිපිට උද්ඝෝෂණය කළ බවට භික්ෂුන් වහන්සේ 9 දෙනෙකු ඇතුළු 27 දෙනෙකු කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයට ඊයේ ඉදිරිපත් කිරීමෙන් පසු මුදල් සහ ශරීර ඇප මත මුදා හැරුණා. එහිදී එම පිරිසට අධිකරණය නියෝග කළේ අද කුරුඳුවත්ත පොලිසිය හමුවේ පෙනී සිට ප්‍රකාශ ලබා දෙන ලෙසයි. එයනුව අද පෙරවරුවේ සිට එම පිරිස කුරුඳුවත්ත පොලිසියට පැමිණ අධිකරණ නියෝගයට අනුව සිය ප්‍රකාශ ලබා දුන්නා. මේ රට රැකගත්ත වීරෝධාර පුජ්‍යලයෙක් වෙනුවෙන් පිරිස සජ්ජහායනා කිරීමේ වරදට තමයි මේ කැඳවීමක් කළේ. ඝෝෂණයක් මේ රටේ මූලික අයිතිවාසිකමක්. ඒ මූලික අයිතිවාසික පිළිබඳ විශ්වාසයෙන් පැමිණ ඒකට සහභාගී වූ ක්‍රියාවලියක්. අපි කිසි ලෙසක අධිකරණයට අපහාසයක් කරන බලාපොරොත්තු ජය නෙමේ. අපි නීතිගරුක පුරවැසියෝ. අපේ මුළු ජීවිත කාලය තුළදීම භාවිතාවෙන් ඒක ඔප්පු කරලා තියෙනවා. මේ ආණ්ඩුව ඉතාම පැහැදිලිව ඉදිරි පාර්ලිමේන්තු මැතිවරණය ප්‍රකාශයට පත් කරන්න කලින් අපි හැමෝම හිරගෙයි දැමීමේ කුමන්ත්‍රණයක උත්සාහයක යෙදිලා ඉන්නවා. අපි ආණ්ඩුවට කියනවා දගගෙයි දඬුවම සිව්මැලි වැඩි නම් එල්ලා මරපන් යම පාලකයනේ. අපි ඔය හිර කරාට අපේ ගමන හිර කරන්න බෑ. අපි ආණ්ඩු පක්ෂෙත් ඉඳලා තියෙනවා, විරුද්ධ පක්ෂෙත් ඉඳලා තියෙනවා. නමුත් මේ අහපාලන ආණ්ඩුවෙන් අපිට දෙන වද පිළිබඳව වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපතිකම දරන ජනාධිපතිවරයෙක් ඉන්න කාලෙදී අපිට මේ වෙන කරදර අඩන්තේට්ටම් පිළිබඳව මගේ කනගාටුව මම ප්‍රකාශ කරනවා. පොලිසියට පැමිණීම, උසාවියෑම, බන්ධනාගාර ගතවීම පිළිබඳව අපි කනස්සලටපත් වෙන්නේ නැහැ. දේශපාලනේ මේවට බය නම් අපි ආවිලා කරන්නේත් නැහැ. මහජන නියෝජිත වශයෙන් අපිට මූලික අයිතියක් තියෙනවා මේ තියෙන ආණ්ඩුව පෙරලන්න. ඒ මූලික අයිතිය පිළිගනිමින් අපි මේ රටේ සාමකාමීව ජනතාව මේ ආණ්ඩුව පෙරලන්න මෙහෙවනවා. ඒකට එරෙහිව ආණ්ඩුව බොහොම බාල විදියට කටයුතු කරන්න හදනවා නම් ඒකට උත්තර මේ රටේ ජනතාව දෙයි. ඉදිරි අපි ජිනීවා අන්තර්ජාතික පාර්ලිමේන්තු සංගමයට ලංකා පාර්ලිමේන්තුවේ නියෝජිත පිරිසක් ඉදිරි සති දෙක තුලදී ගමන් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ හැඩගැසෙන්ට යන ලංකාවේ ප්‍රවණතාවයේ පිළිබඳ දැනුම් දෙන්න. දොස්තර ජයලජ්ජාවර්ධන මැතිතුමා විපක්ෂයේ ඉඳද්දී නිතර නිතර අන්තර්ජාතික පාර්ලිමේන්තු සම්මේලනට ගියා ලංකාවේ තත්ත්වය තිබෙනවාට වඩා නරක ලෙස වාර්තා කරන්න. අපි එහෙම බලාපොරොත්තු වෙන්නේ නැහැ.